ආයුබෝවන් සුබ දවසක් සියුම් දරුවන්ට පුතා ඔයාලා බලාගෙන හිටියේ අපි මේ www.epanthi.com කියන වෙබ් අඩවිය ඔස්සේ පාඩම් ඉගෙනීම ආරම්භ කරනකම් දැන් සියල්ලම සූදානම් කරලා තියෙන්නේ තියරි පාඩු උගන්වන්න. අද මම ඔයාලට සාකච්ඡා කරන්න යන්නේ මම ඔයාලට දුන්න පේපර් එකක් 29 කියන පේපර් එක. අපි මේ 29 වෙනි පේපර් එක සාකච්ඡා කරමු. ඒ අරා ඔයාට තව මොනවා හරි ගැටලු අඩුපාඩු තියෙනවා නම් මට දැනුවත් කරන්න පුළුවන්. මොකද අපි තියරි පාඩමට ගියාට පස්සේ ළමයිට යම්කිසි අඩුපාඩුවක් සිද්ධ වුණොත් මොකද තියරි උගන්වන්නකොට සමහර මේ ඉගෙන ගත්තේ නැති දේවල් උගන්වන්නේ. ඒතකොට ඔයාට තේරුම් නැත්නම් පොඩි ගැටලු ප්‍රමාණයක් මතුවෙන්න පුළුවන්. ඒ නිසා අපි බලමු පේපර් එකක් කරලා තවදුරටත් මොනවා හෝ අඩුපාඩුවක් තියෙනවද කියලා. මොකද මම මේ වැඩේ මේ අවුරුද්දක් දෙකක් තව ඉස්සරහට 2022 දරුවන්ට 2022 එක්සෑම් ලියනකම්ම මම මේ වැඩසටහන මේ විදිහට පේපර් සාකච්ඡාව දිගට අරගෙන යන්න හිතන් ඉන්නේ. ඒ නිසා පුතා මේ වැඩ අපි ක්ලියර් කරගත්තා නම් කිසිදු ගැටලුවක් නැහැ. අපිට මේ වැඩේ ඉදිරි අවුරුදු එකමාර තිස්සෙම අකණ්ඩව කරගෙන යන්න පුළුවන්. හරි පුතා. ගන්න ඔයාගේ 29 වෙනි පේපර් එක 29 වෙනි එකේ පේපර් එකකින් අහන්නේ මුලින්ම මේ කළමනාකරණ ගිණුම්කරණය සම්බන්ධයෙන් ඔයාලට පොඩි මතක් කිරීමක් මම කරන්නම්. ගිණුම්කරණය කියලා අපි කතා කරේ. ගිණුම්කරණය කියලා කිව්වේ ව්‍යාපාරයක් කරේ ඇල්මක් දක්වන පාර්ශ්ව ඉන්නවා කිව්වා. අයිතිකරුවන් ඉන්නවා කිව්වා. කළමනාකරුවන් ඉන්නවා කිව්වා. සේවකීන් වෙන්න පුළුවන්. සේවකීන් ව්‍යාපාරයක් කරන උනන්දුවක් දක්වනවා කිව්වා. ගනුදෙනුකරුවන් ඉන්නවා. සැපයුම්කරුවන් ඉන්නවා. තව තරගකරුවෝ ඉන්න පුළුවන්. මූල්‍ය ආයතන ඉන්න පුළුවන්. ව්‍යාපාරයක් ගෙරේ උනන්දුවක් දක්වන විවිධ පාර්ශ්ව ඉන්නවා කිව්වා. මෙයාලට ව්‍යාපාරය ගැන විවිධ තීරණ ගන්න ඕන. තීරණ ගන්නන් තොරතුරු ඕනේ කිව්වා. තොරතුරු ඕනේ. තොරතුරු දෙනවා කියලා කිව්වේ ගිණුම්කරණය කියන විශේෂ ගිණුම්කරණයෙන් තමයි තොරතුරු දෙනවා කියලා කිව්වේ. එහෙනම් පුතා ගිණුම්කරණය කියලා කිව්වේ උනන්දුවක් දක්වන පාර්ශ්වයන්ට තීරණ ගන්න අවශ්‍ය තොරතුරු සැපීම තමයි ගිණුම්කරණය කියලා අපි සරලව කතා කරන්නේ. ගිණුම්කරණයේ අරමුණ උනේත් මේ උනන්දුවක් දක්වන පාර්ශ්වයන්ට තීරණ ගන්න අවශ්‍ය තොරතුරු සැපීම තමයි ගිණුම්කරණයේ මූලික අරමුණ උනේ. ඊළඟට පුතා මේ තීරණ ගන්න පාර්ශ්ව අනුව ගිණුම්කරණයේ කොටස් දෙකකට බෙදුවා. ව්‍යාපාරික ප්‍රධාන තීරණ ගන්න අය අභ්‍යන්තර පාර්ශ්ව ඉන්නවා කිව්වා. අභ්‍යන්තර පරිසරයේ ඉන්නේ කිව්වා. එලා ව්‍යාපාරික ප්‍රධාන තීරණ ගන්න කළමනාකරුවන් කියලා කිව්වා. කළමනාකරුවන්. අන්න එයාලා වෙනුවෙන් වෙනම ගිණුම් පද්ධතියක් හදනවා කියලා කිව්වා. ව්‍යාපාරයේ ප්‍රධාන තීරණ ගන්නේ නැති අය වැටෙන්නේ බාහිර පරිසරයට බාහිර පාර්ශ්වයට කිව්වා. එහෙනම් ගනුදෙනුකරුවන්, සැපයුම්කරුවන්, තරගකරුවන්, මූල්‍ය ආයතන ගොඩක් අය ඉන්නවා කියලා කිව්වා. මේ අභ්‍යන්තර පරිසරයේ මේ කළමනාකරුවන්ට තීරණ ගන්න වෙනම ගිණුම් පද්ධතියක් හදනවා කිව්වා. ඒකට අපි කිව්වා කළමනාකරණ ගිණුම්කරණය කියලා. ඒ වගේම උනන්දුවක් දක්වන මේ බාහිර පාර්ශ්වයන්ට තීරණ ගන්න වෙනම ගිණුම් පද්ධතියක් හදනවා කිව්වා. ඒකට අපි කිව්වා මූල්‍ය ගිණුම්කරණය කියලා. මූල්‍ය ගිණුම්කරණය කිව්වා. ඒ අනුගත ගිණුම්කරණයේ ප්‍රභේද දෙකයි. ගිණුම්කරණයේ කොටස් දෙකකට බෙදුවා. මූල්‍ය ගිණුම්කරණය සහ කළමනාකරණ ගිණුම්කරණය කියලා. එහෙනම් මූල්‍ය ගිණුම්කරණය සිද්ධ වෙන්නේ ප්‍රධාන වශයෙන් ආයතනයේ අතීත තොරතුරු තීරණ ගන්න මේ බාහිර පාර්ශ්වයන්ට තොරතුරු සැපීමක් සම සිද්ධ වෙනවා කියලා කිව්වා. කළමනාකරණ ගිණුම්කරණය සිද්ධ වෙන්නේ මේ අභ්‍යන්තර පාර්ශ්වයේ කළමනාකරුවන්ට තීරණ ගන්න අවශ්‍ය වෙන මූල්‍ය සහ මූල්‍ය නොවන තොරතුරු සැපීමක් කළමනාකරණ ගිණුම්කරණය සිද්ධ වෙනවා කිව්වා. මෙන්න මේ විදිහට ගිණුම්කරණ ප්‍රභේද දෙකත් ඔයාට මම වර්ග කරලා දුන්නා. හරි. අපි දැන් යමු පුතා පේපරේට යන්න 29 වෙනි පේපරේ ගන්න. 29 වෙනි පේපර් එක 29 පේපරේ පළවෙනිකින් අහනවා පහත දැක්වෙන කුමන ප්‍රකාශය ආයතනයක කළමනාකරණ ගිණුම්කරණයේ කාර්යභාරය වඩාත් හොඳින් විස්තර කරනවා කියලා අහනවා. මේ කළමනාකරණ ගිණුම්කරණයේ පිළිබඳ වඩාත් හොඳම නිර්වචනය කුමක්ද කියලා තමයි අහන්නේ. බලමු පළවෙනි කියනවා එමෙකින් ආයතනයක කළමනාකරුවන්ගේ භාවිතය සඳහා පොදු පරමාර්ථ මුල් ප්‍රකාශ හදනවලු. තාම නම්
අපේ දරුවන්ට හම්බුනේ පොදු පරමාර්ථ සහ විශේෂ පරමාර්ථ මූල ප්‍රකාශ කියලා. පොදු පරමාර්ථ කියලා කියන්නේ පොදුවේ හැමෝටම බලන්න පුළුවන් වෙන මූල ප්‍රකාශ හදනවා. ඒවා දන්නේ මූලිකිනුම් කරන්නේ. කළමනාකරුවන්ට හදන්නේ විශේෂ පරමාර්ථ මූල ප්‍රකාශ. ඒක තමයි හම්බුන්නේ නැහැ. එනමුත් තමයි පොදුවේ හදන්නේ මේ හැමෝටම බලාගෙන පොදුවේ හදන්නේ මූලිකිනුම් කරන්නේ කළමනාකරණ ගිනුම් කරන්නේ නෙමෙයි. එහෙනම් පළවෙනි එක ගන්න බෑ. දෙවෙනි එක එමගින් වාර්ෂික විගණනයට අවශ්‍ය තොරතුරු දෙනවලු. නෑ විගණනයට අවශ්‍ය තොරතුරු සපයායමක් නෙමෙයි මෙතන සිද්ධ වෙන්නේ. කළමනාකරුවන්ට තීරණ ගන්න අවශ්‍ය තොරතුරු සැපීමක් තමයි වෙන්නේ. එහෙනම් දෙක ගන්න බෑ. තුන්වෙනි එක එමගින් කළමනාකරුවන්ට කළමනාකරණ කාර්ය ඉටු කිරීම හැකි වුණසේ. මූල්‍ය සහ මූල්‍ය නොවන තොරතුරු සැපීම ඒකයි. මූල්‍ය සහ මූල්‍ය නොවන තොරතුරු සැපීම තමයි කළමනාකරණ ගිණුම් කරන්න සිද්ධ වෙන්නේ. එහෙනම් පුතා පළවෙනි එකට උත්තරේ ගන්න ඕනේ තුන්වෙනි එක. අපි හතරක් බලමුකෝ. එමගින් අයිතිකරුවන්ට අවශ්‍ය අතීත තොරතුරු සපයලු. සමාගමක් සම්බන්ධයෙන් නම් තාම සමාගම හම්බුන්නේ නැහැ. සමාගමකට අයිතිකාරයෝ 1000ක් විතර ඉන්න පුළුවන්. අපි අරගෙන කොටස් කරුවෙක් කියලා. එතකොට මම සිංහරායතනෙන් කොටසක් මිලදී ගත්තට මම ප්‍රධාන තීන්දුව ගන්න එතන මට යන්න කියාවක් නැහැ. මම අධ්‍යක්ෂ මණ්ඩලෙටපත් වෙන්න ඕනේ. එතකොට සමාගම කරන කොටස් කරුවෝ. කොටස් කරුවෝ කියන්නේ තමයි අයිතිකරුවෝ. අයිතිකරුවෝ වෙටින්නේ බාහිර පරිසරෙට. එයා ප්‍රධාන තීන්දුව తీරන ගන්න වෙන්න විදිහක් නැහැ බොහෝ විට. පොත එක කොටසක් ගත්තා කියලා මට ප්‍රධාන අයිතියක් හම්බෙන්නේ නැහැ ලොකු සමාගමක. ඒ නිසා අයිතිකරුවෝ වෙටින්නේ බාහිර පරිසරෙට කළමනාකරුවෝ තමයි. මේ අභ්‍යන්තර පාලන කළමනාකරුවන් එන්නත අධ්‍යක්ෂ මණ්ඩලය තමයි ප්‍රධාන තීන්දුව ගන්නේ. එහෙනම් අයිතිකරුවන්ට අතීත සැපීමක් නෙමෙයි. කළමනාකරණ ගිණුම් කරන්න සිද්ධ වෙන්නේ. එහෙනම් හතර ගන්න බෑ. ඒ භාණ්ඩවල පිළිවෙල පිළිබඳ තීරණ ගන්න අවශ්‍ය අතීත තොරතුරු සපයලු. කොටසක් විතර හරි අතීත තොරතුරු දෙනවා. අනාගතයේ සම්බන්ධ තොරතුරු කළමනාකරණ ගිණුම් කරන්න දෙනවා. වඩා සුදුසුම උත්තරය වෙන්නේ තුන්වෙනි එක. එහෙනම් පුතා එකට 3 උත්තරේ. මේත් එක්කම අපි පස්වෙනි එක සාකච්ඡා කරලෙමු. ඒකත් මෙතනින්ම අහන්න නිසා අපි ඒක පස්වෙනි එක සාකච්ඡා කරමු. පස්වෙනි එක කියනවා මූලික ගිණුම් කරන්නේ හා කළමනාකරණ ගිණුම් කරන අතර වෙනසක්සේ හඳුනාගත නොහැක්කේ කුමක්ද කියලා. පළවෙනි එක මූලික ගිණුම් කර සමස්ත ව්‍යාපාර එක් එකක් ලෙසගෙන තොරතුරු දෙනවලු. සම්පූර්ණ ව්‍යාපාරය ගැන තමයි මූල ප්‍රකාශ තියෙනවා කියන්නේ. දැන් එයා හදනවා ලාභ වල ප්‍රකාශයක්. යම් කිසි කාලච්ඡේදයක ලාභය හොලාභය හොයනවා. ව්‍යාපාරයේම ලාභය හොලාභය හොයන්නේ. එතන හරි උදේ කතාව. තාම ඔය මූල ප්‍රකාශ හදලා නැහැ. නමුත් ලාභ වල ප්‍රකාශය හදන්නේ ව්‍යාපාරයේටම මූලික ගිණුම් කරේ හරි. කළමනාකරණ ගිණුම් කරේ එහෙම නැහැ. ව්‍යාපාරයේ කොටස් කිහිපයක් තියෙනවා නම් එක් ඒකක සඳහා වෙන වෙනම මූල ප්‍රකාශ හදන්න පුළුවන්. සමහර විට දැන් අපි ගුවන් යාන නිෂ්පාදන ව්‍යාපාරයක් කියලා එන්ජින් එක තැනක හදනවා. බඳ කොටස තව තැනක හදනවා. එකලස්ම තව තැනක. මේ අංශ සඳහා වෙන වෙනම මූල ප්‍රකාශ හදන්න පුළුවන්. එහෙනම් කළමනාකරණ ගිණුම් කරන්නේ වෙන වෙනම තමයි මූල ප්‍රකාශ බහුවිට හදන්නේ. හරි. එහෙනම් පුතා පළවෙනි එකේ සමස්ත ව්‍යාපාරයේ එකේතම තොරතුරු සපයනවලු මූල ගිණුම් කරන එක. හරි. කළමනාකරණ අවශ්‍ය දේ පමණක් දෙනවලු. ඒකත් හරි. ප්‍රධාන වශයෙන් බාහිර පාර්ශ්වයට අවශ්‍ය තොරතුරු දෙනවලු. මූලික ගිණුම් කරන ප්‍රධාන වශයෙන් බාහිර පාර්ශ්වයට තොරතුරු දෙනවලු. ඒක හරි. කොටස් හිමියන්ට ඇතුළුව තොරතුරු සපයයිලු. කොටස් හිමියන්ට ඇතුළුව තොරතුරු දෙනවා කළමනාකරණ ගිණුම් කරන්නේ. දැන් කළමනාකරණ ගිණුම් කරන්නේ කොටස් හිමියන්ට නෙමෙයි අතන දෙන්නේ අභ්‍යන්තර පාර්ශ්වයට. කළමනාකරුවෝ හෝ අධ්‍යක්ෂ මණ්ඩලයට. දැන් ඒක ගන්න බෑ. එහෙනම් පහට දෙක තමයි උත්තරේ වෙන්න ඕනේ. අපි අහන්න නොගලපෙන එකනේ. අපි ඉතුරුව බලලමුකෝ. තුන්වෙනි කියනවා අතීත තොරතුරු පමණක් සපයලු. ඔව් මූලික ගිණුම් කරන්නේ නෙන්නේ අතීත තොරතුරු විතරයි. ඒක හරි. අතීත වර්තමාන අනාගත ඒවා කළමනාකරණය දෙනවලු. ඒක හරි. මූලික ගිණුම් කරන්නේ නෛතික අවශ්‍යතාවයක්ලු. ඒක හරි. කළමනාකරණ අවශ්‍යතාවයක් ඒකත් හරි. ඊළඟට කියනවා පොදු අවශ්‍යතාව සඳහා හොදන්නේ හැමෝගේම අවශ්‍යතාවයෙන් හදන්නේ විශේෂ අවශ්‍යතාව සඳහා හොදන්නේ. ඒකත් හරි. එහෙනම් පුතා පස්වෙනි එකට දෙක තමයි උත්තරේ ගන්න ඕනේ. පහට දෙක තමයි උත්තරේ. අපි කතා කරමු දෙවෙනි එක. දෙවෙනි එකේ කියනවා ව්‍යාපාර කෙරෙහි යල්මත් දක්වන පාර්ශ්වයන්ට අවශ්‍ය වන තොරතුරු සහ ව්‍යාපාර කෙරෙහි යල්මත් දක්වන පාර්ශ්වයන් පහත දැක්වේ.
එකින් එක ගැළපෙන පිළිතුර අහන්නේ. එතකොට පළවෙනි කියන වගකීම් සහතික. ඉටු කිරීමට ව්‍යාපාර හොඳ පැවැත්මක් තියනවද? දැන් සිංගර් ආයතනයගේ ටීවී එකක් විකුණනකොට වගකීම් සහතික දෙනවා. අවුරුදු 2ක වගකීමක් දෙනවා. අපි බලනවා සිංගර් ආයතනයට පැවැත්මක් තියනවද කියලා. ගනුදෙනු කරු විතරම සිංගර් ආයතන ආවෝ. දැන් සෑහෙන කාලයක් නෑ මේක පවතගෙන යන එක. අනාගතේ පැවැත්මක් තියෙනවා. ඒ නිසා යාගේ වගකීම් සහතික යට ඉටු කරන්න හැකියාවක් තියෙනවා. බොරුවක් නෙමෙයි කරන්නේ ව්‍යාපාරේ වහන්නේ. එහෙම හිතනවා. එහෙම හිතන්නේ ගනුදෙනු කරුවන්. එහෙනම් පුතා එකට එන්න ඕනේ ගනුදෙනු කරුවන් කියන ඩී ගැලපෙන්නේ. වගකීම් සහතික ඉටු කරනවාද කියලා බලන්නේ ගනුදෙනු කරුවන්. ඊළඟට කියනවා සැලසුම් නිසිපරිදි ක්‍රියාත්මක වේද? සැලසුම් හදන්නේ කළමනාකරුවෝ. එහෙනම් කළමනාකරුවෝ කියන්නේ B. එතන B එන්න ඕනේ. වැටුප් වැඩි කිරීමට ව්‍යාපාර හැකියාවක් තියනවද? වැටුප් වැඩි කරන්න හැකියාවක් තියනවද කියලා හිතන්නේ සේවකීන්. එතකොට සේවකීන් කියන්නේ C. තවදුරටත් ආයෝජනය කරන්න ඕනද කියලා හිතන්නේ ආයෝජකයන් නැත්නම් අයිතිකරුවන්. එතකොට පුතා A එන්න ඕනේ අයිතිකරුවන් A. එහෙනම් D B C A. එහෙනම් D B C A. දෙකට තුන තමයි උත්තරේ එන්න ඕනේ. දෙකට තුන උත්තරේ. අගලු තුන්වෙනි එක කිනුම් කරන ප්‍රමිත, කිනුම් කරන ශිල්පිකම, කිනුම් කරන වෘත්තීය ආයතන වැනි විචල්යන් අදාළ වන කිනුම් කරන පරිසර සාධකේ මේවා අයිති වෙන්නේ ශිල්පී හා වෘත්තීය පරිසරයට. පළවෙනි පාඩමේ නෝට් එක ඇති ශිල්පී හා වෘත්තීය පරිසරයේ තුනට දෙක තමයි උත්තරේ. තුනට දෙක උත්තරේ. හතරවෙනි එක ගිණුම්කරණීය ප්‍රයෝජනයක් ලෙස සැලකිය නොහැක්කේ. පුතා ගිණුම්කරණයෙන් ඇත්තටම සිදු වෙන්නේ තොරතුරු සැපීමක් තමයි සිද්ධ වෙන්නේ ඇත්තටම. තොරතුරු සැපීමක්. ඒ අදහස තමයි එන්න ඕනේ. ගිණුම්කරණයේ මූලික අරමුණ වෙන්නේ තොරතුරු සැපීමක් තමයි කරන්න ඕනේ. දැන් බලමු. පළවෙනි කියනවා තොරතුරු වාර්තා කිරීම සම්බන්ධයෙන් වූ නීතිමය අවශ්‍යතා ඉටු කරයිනු. සමාගමක් නම් අනිවාර්යයෙන්ම ගිණුම් තියන්න ඕනේ. අපි මූල ප්‍රකාශ ආදාය බදුපාතුම් යවන්න ඕනේ. මේ නීතිමය අවශ්‍යතාවයක් ඉටු කිරීමක් හැටියට එකක් ගන්න පුළුවන්. එක එක ප්‍රයෝජනයක්. ඒක හරි පුතා. යම් කාලච්ඡේදයක ලාභදායීත්ව ගන්න පුළුවන්. ඔව්. ගිණුම් තිබීම නිසා ලාභය ගන්න පුළුවන්. එහෙනම් දෙකත් ඔව් කියලා ගන්න පුළුවන්. යම් කාලච්ඡේදයක් අවසන් මූල තත්ත්වය. අපි සමීකරණ පාඩමේදී මූලත ප්‍රකාශයක් වත්කම් මෙච්චරයි, වගකීම් මෙච්චරයි, හිමිකම් මෙච්චරයි කියලා ඉන්නේ. ඊළඟ මූල තත්ත්වය ගන්න එක ගන්න පුළුවන්. ඒකත් හරියි. ව්‍යාපාරික ලාභය උපරිම කිරීම සහ පිරිවැය අවම කිරීම. දැන් ගිණුම් හැදුවා කියලා ලාභය වැඩි වෙලා පිරිවැය අවම වෙනවා කියලා නෑ මේ ඒ වගේ තීන්දුවක් ගන්න තොරතුරු සැපීමක් නම් වෙන්න පුළුවන්. අවම වෙනවා කියලා අපිට කියන්න බෑ. පිරිවැය අඩු වෙනවා කියලා කියන්න බෑ. බලමු පස්වෙනි එක සම්පත් පාලි සම්බන්ධයෙන් තොරතුරු සැපීම. අපි තොරතුරු දිහා බලලා අපිට විවිධ තීන්දුව తీර ගන්න පුළුවන්. ව්‍යාපාරයේ පරිපාලන වියදම් වල වැටුප් තියෙනවා ලක්ෂයක්. අපිට හිතන්න පුළුවන් වැටුප් වියදම් වැඩි අඩු කරගන්න ඕනේ කියලා. ඒ වගේ තීන්දුව తీරන වලට යන්න පුළුවන්. එන පුතා අපිට පස්වෙනි එක නම් හරි කියලා ගත්ත හැකි. හතර කියන්නේ ලාභය උපරිම කිරීම සහ පිරිවැය අවම කිරීම කියලා. ගිණුම් තිබ්බයි කියලා ඔය වැඩේ වෙන්නේ නැහැ. තොරතුරු සැපීමක් නම් අපිට ගන්න පුළුවන්. නමුත් මෙතන තොරතුරු සැපීම කියන අදහසක් නැහැ. ඒ නිසා හතර තමයි උත්තරේ ගන්න ඕනේ. හතර උත්තරේ. අපි කතා කරමු 6 වෙනි එක. 6 වෙනි කින් කියනවා මෙම ව්‍යාපාරයේ ලාභය කොපමණද කියලා අහනවා. පුතා ලාභය වලට සමීකරණයක් අපි පාවිච්චි කරා. ලාභය සමානයි අවසන් දිනට සුද්ධවත්කමෙන් අඩු කරන්න ඕනේ ආරම්භ දින සුද්ධවත්කම් ධන ගැනිලි අඩු කරාමතර ප්‍රාග්ධනය. අවසන් දින සුද්ධවත්කම නැත්නම් අවසන් දවසේ ප්‍රාග්ධනයෙන් ආරම්භක ප්‍රාග්ධනය අඩු කරා ධන ගැනිලි අඩු කරාමතර ප්‍රාග්ධනය. දැන් පුතා අවසන් දවසේ සුද්ධවත්කම අවසන් දවසේ ප්‍රාග්ධනය හොයාගත්තේ අවසන් දවසේ මුළු වත්කම් වලින් බාහිර වකින් අඩු කරන්න. වත්කම් වලින් වගකින් අඩු කරා නම් 280ක් අඩු කරා නම් එතන උත්තරේ ලක්ෂ 4යි. අවසන් දින සුද්ධවත්කම ලක්ෂ 4යි. ආරම්භ සුද්ධවත්කම මෙව්වේ ආරම්භක වත්කම් වලින් ආරම්භක වකින් අඩු කරනවා. එතකොට හැදෙන උත්තරේ 1,70,000ක්. 1,70,000යි. ධන ගැනිලි අපිට මේක කියනවා අමතර ප්‍රාග්ධනයේ ලක්ෂයයි
අමතර ප්‍රාග්ධනයේ ලක්ෂයයි ගැනිලි 40000යි කියනවා. ගැනිලි 40000යි. අමතර ප්‍රාග්ධනයේ ලක්ෂයයි. මේක විශ්ේ නම් ගියා නම් ඔයාට හොයා ගන්න පුළුවන් ලාභය එක් ලක්ෂ 70000ක් 1,70,000ක් එනවා. එහෙනම් පුතා උත්තරේ 6 වෙනි එකට ඒක තමයි උත්තරේ ඉන්න උනේ. 6ට 1 උත්තරේ 6ට 1 වෙන්න ඕනේ. අපි කතා කරමු 7 වෙනි එක. 7 වෙනි එකේ තියෙනවා රසිකගේ ව්‍යාපාරයේ ගෙනුම් කරන සමීකරණ දාල පහත ශේෂ ලබා දී ඇත 2018 3.31. එතන පුතා 3.1 වෙන්න ඕනේ. එතන හදාගන්න 3යි පළවෙනිදා 2018 3.31. මෙතන තියෙන කාලච්චිද මුල මේ කාලච්චිද අවසානයි. එතකොට අපෙන් අහන්නේ ගැනලි කීයද කියලා. එතකොට අපි සමීකරණය දන්නවා ලාභය සමානයි අවසන් දින සුත්තුවත්කමෙන් අඩු කරන්න ආරම්භ සුත්තුවත්කම ධන ගැනලි අඩු කරාමතර ප්‍රාග්ධනය. මේක කියන සුද්ධ ලාභය 2,40,000යි කියලා. දැන් අවසන් දින සුත්තුවත්කම නැත්නම් අවසන් දවසේ ප්‍රාග්ධනය හොයාගන්න ඕනේ. මේ සමීකරණේ තියෙන අවසන් ප්‍රාග්ධනය 4,30,000යි කියලා. 4,30,000යි. ආරම්භක ප්‍රාග්ධනයේ ලක්ෂ 2යි. ධන ගැනිලි ගැනිලි දන්නේ නැහැ. අමතර ප්‍රාග්ධනය ලක්ෂයක් කියනවා. ඒතර මේක විසඳන් යන්න ඕන අපිට x තමයි හොයාගන්න ඕනේ. 4,30,000 ලක්ෂ 2ක් ගියාම 2,30,000යි. ඒකෙන් ලක්ෂයක් ගියාම 1,30,000යි. ධන x 2,40,000යි. 1,30,000 මේ පැත්තට ආවම 240න් 130ක් අඩු කරා නම් x සමානයි 1,10,000ක් වෙයි. 1,10,000යි. එහෙනම් පුතා උත්තරය වෙන්න ඕනේ 7 වෙනි එකට 5 උත්තරේ 4ට 5 එන්න ඕනේ. 8 වෙනි එක 8 වෙනි එකකින් කියන පහත ගනුදෙනු අතරින් ව්‍යාපාරයේ වගකීමක් වැඩි වෙලා වගකීමක් අඩු වෙන ගනුදෙනුව වන්නේ මොකද්ද කියලාම පළවෙනි 10,000ක විදුලිය මුදලින් ගෙවනවලු විදුලිය ගෙවුවොත් මුදල්වත්කම අඩු වෙලා හිමිකම අඩු වෙනවා. එහෙනම් පළවෙනි එක නෙමෙයි. දෙවෙනි එක ණය හිමියන්ට 20000ක් ගෙවනවා නම් මුදල්වත්කම අඩු වෙලා ණය හිමි වගකීම අඩු වෙනවා. ඒකත් හරියන්නේ. අපින් අහන්නේ වගකීමක් වැඩි වෙලා වගකීමක් අඩු වෙන්න ඕනේ. තුන්වෙනි එක බැංකුව අයිරාවක් පවතින විට. එලා බැංකුවට ගෙවන්න තිබ්බහම එක වගකීමක් මට උපචිත කාර්යාල කුලී 15,000 ගෙවනවා. ගෙවන්න තිබ්බ කුලියක් ගෙවනවා. එතකොට මේ පැත්තෙන් ගෙවිතු කුලී වගකීම අඩු වෙනවා. අනිත් පැත්තෙන් බැංකු අයිරාව කියන වගකීම 15,000 වැඩි වෙනවා. ගෙවිතු ගාණක් ගෙවුවාම උපචිත කුලී ගෙවුවාම වගකීම අඩු වෙනවා. බැංකු අයිරාව කියන මං ගෙවිතු ගාණක්. තාම නම් ඔයාලට ලොකුට හම්බෙලා නැහැ. ඕක අපිට හතරවෙනි පාඩමේ හම්බෙන්නේ. ඒතොර මං බැංකුවට ගෙවන්න ඕනේ 15ක්. වගකීම 15ක් වැඩි වෙනවා. එහෙනම් පුතා 3 තමයි එන්න ඕනේ. අපෙන් 4 ණයමියන්ගෙන් 5,000ක වට්ටමක් හම්බ වෙනවලු. ලද වට්ටම් නිසා ආදායමක් හිමිකම් දෙතු කරන්න ඕනේ. වගකීම 5,000ක් අඩු වෙනවා. බැංකු ණය ගත්තාම මුදල් වැඩි වෙලා වගකීම වැඩි වෙනවා. එහෙනම් වගකීමක් අඩු වෙලා වැඩි වෙන්නේ තුන්වෙනි ගනුදෙනුවෙන් 8ට 3 උත්තරේ එන්න ඕනේ. 8ට 3 උත්තරේ. අපි බලමු 9 වෙනි එකේ අපිට ගනුදෙනු කිහිපයක් තියෙනවා. එතනින් අහනවා සමීකරණයේ සිදු වූ බලපෑම ලියන්නලු. අපිට දෙන්න වත්කම් ධන වියදම් සමානයි. ආදායම් ධන වගකීම් ධන ප්‍රාග්ධනය. ඒක විනාශාකාර සමීකරණය දීලා තියෙන්නේ සාමාන්‍ය වාදන සමීකරණයේ වත්කම් සමානයි හිමිකම් ධන වගකීම්. අපිට මේක අපි වෙනස් කරන්න පුළුවන් වත්කම් සමානයි හිමිකම් වෙනුවට ප්‍රාග්ධනයේට ආදායම් එකතු කරනවා අඩු කරන වියදම්. එහා පැත්තේ වගකීම්. මේ ඍණ වියදම් මෙහා පැත්තට ගන්න පුළුවන් ඕන සමීකරණේ. ඍණ වියදම මෙහා පැත්තට ගන්න පුළුවන්. ඒකවල සමීකරණය හැදෙන්නේ වත්කම් ධන වියදම්. එහා පැත්තේ තියෙන ඍණ වියදම් මෙහාට ධන වෙනවා. ඊට පස්සේ ප්‍රාග්ධනය ධන ආදායම් ධන වගකීම්. නමුත් මෙතන දීලා තියෙන විදිහට මම ගන්නම්. මෙතනින් ආදායම් ලියලා තියෙනවා මෙයා ආදායම්
වගකීම් කියන්නේ මෙතන එක ගණන් කරන වගකීම් මේ ප්‍රාග්ධනය කියන එක අගට දාලා තියෙනවා. වෙන එකක් නැහැ. ප්‍රාග්ධනය. කොහොම සමීකරණය දීලා තියෙනවා. අපි බලමු ඒ වලින් කියනවා විකුණුම් 3000යි පිරිවැය 2000යි කියලා. විකුණුම් 3000යි. එතකොට ණයට විකුණන්නේ ණය ගැතිවත්කම 3000 වැඩි වෙනවා. අනිත් පැත්තෙන් තොගවත්කම 2000ක් අඩු වෙනවා. 2000ක තොග 3000 විකුණන්නේ. සාමාන්‍ය ලාභ 1000ක් තිබලා අපි මේකට 1000 දුන්නා. නමුත් ආදායම් වියදම් සමීකරණේ තියෙනවනේ. ඒ කියන්නේ විකුණුම් කියන ආදායම 3000යි විකුණුම් පිරිවැය කියන වියදම 2000ක් වෙන්න ඕනේ. 2000ක් වෙන්න ඕනේ. ඒතර සුද්ධ වශයෙන් වෙලා තියෙන්නේ අපි අහන්නේ සුද්ධ බලපෑම. අපෙන් අහන්නේ සුද්ධ බලපෑමනේ. එතකොට වත්කම් 3000ක් වැඩි වුණා 2000ක් අඩු වුණා. සුද්ධ වශයෙන් වත්කම් 1000කින් වැඩි වුණා. වියදම් 2000ක් වැඩි වුණා. ආදායම් වලට 3000ක් එන්න ඕනේ. එහෙනම් මේ A කියන තැන ලියවෙන්න ඕනේ මෙන්න මෙහෙම. A කියන තැන. වත්කම් සුද්ධ වශයෙන්ම 1000ක් වැඩි වුණා. වියදම් විකුණුම් පිරිවැය කියන විදිහට 2000ක් වැඩි වුණා. ආදායම් වලට 3000ක් එන්න ඕනේ. අන්න එහෙමයි ලියවෙන්න ඕනේ A වලට සුද්ධ බලපෑම යහන්නේ. B වලින් කියනවා ණයගැතියන්ගේ මුදල් හම්බුන 1000ක් දුන් වට්ටම 50යි කියලා කියනවා. ණයගැතියන්ගෙන් මුදල් ලැබුණ 1000 මුදල් වට්ටම වැඩි වුණා. දුන් වට්ටම 50යි. දුන් වට්ටම කියන්නේ වියදමක්. වියදම් වලට 50ක්. ණයගැතියා කියන වත්කම 1050කින් අඩු වෙන්න ඕනේ. ණයගැති වත්කම 1050කින් අඩු වෙනවා. මුදල් 1000ක් හමුණා. දුන් වට්ටම 50 වියදමක්. සුද්ධ වශයෙන් වෙලා තියෙන වත්කම් 50කින් අඩු වෙලා වියදම් වලට 50ක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් පුතා B වල ලියවිලා තියෙන්න ඕනේ වත්කම් 50ක් අඩු වෙලා වියදම් වලට 50ක් ඇවිල්ලා තියෙනවා. මේව තමයි ඉන්න ඕනේ. ඒක ටිකක් අමාරුයි වට. මේ පැත්තම මුත් වෙන්නේ නැහැ. ටිකක් අමාරුයි. මේ වගේ ගණන් අපි හදන රිවිෂන් මට්ටමේදී. නමුත් දැන් ඔයාලට හිතන්න මේක කොහොමද ගත්තේ කියලා. හරි. එහෙනම් මේ උත්තරේ තමයි ඔයාට 9 වෙනි එකට එන්න ඕනේ. අපි කතා කරමු 10 වෙනි එක 10 වෙනි එකේ කියනවා ඉහත ගනුදෙනු ලෙජර් ගිණුම් වල සටහන් කරන්න කියලා. මේ 3 වෙනි පාඩමෙන් අහන්නේ. බලමු 4 ප්‍රාප්ත නෙදුව ලක්ෂ 3යි. ප්‍රාප්ත නෙදුවහම බලපෑම් දෙකයි. එකක් තමයි මුදල් වත්කම වැඩි වේ. වත්කම් වැඩි වීම හර නිසා මුදල් ගිණුම හර ලක්ෂ 3යි. අනිත් බලපෑම තමයි ප්‍රාප්තන කියන හිමිකම වැඩි වෙනවා. හිමිකම් වැඩි වීම බැර නිසා ප්‍රාප්තන ගිණුමට බැර වෙන්න උන් ලක්ෂ 3ක්. විස්තරයට අපි ලියනවා මේ ගිණුමේ නම මුදල් කියලා. එහෙනම් ප්‍රාප්තන නෙදුවහම මුදල් ගිණුම හර ප්‍රාප්තන ගිණුම බැර වෙන්න ඕන. 4යි 3 මෝටර රථයක් ගන්න 20000. මෝටර රථයක් ගත්තාම මෝටර රථ කියන වත්කම වැඩි වෙනවා. මෝටර රථ වත්කම වැඩි වේ. වත්කම් වැඩි වීම හර නිසා මෝටර රථ ගිණුම හර අනිත් බලපෑම තමයි මුදල් කියන වත්කම අඩු වෙනවා. වත්කම් අඩු වීම බැර නිසා මුදල් ගිණුමට බැර වෙන්න 20000ක්. විස්තරයට අපි ලියනවා මෝටර රථ 4යි 3 මෙතනින් ලියන්න ඕනේ මුදල් කියලා. එහෙනම් මෝටර රථයක් මුලදී ගත්තාම මෝටර රථ ගිණුම හර මුදල් ගිණුම 20000කින් බැර වෙන්න ඕනේ. 4යි 4 බැංකු ණය ගන්න 50000ක්. බැංකු ණය ගත්තාම මුදල් වත්කම වැඩි වෙයි. වත්කම් වැඩි වීම හර නිසා මුදල් ගිණුම හර 50000යි. බැංකු ණය කියලා. මුදල් ගිණුම හර බැංකු ණය ගත්තාම බැංකු ණය වගකීමක් වැඩි වෙයි. වගකීම් වැඩි වීම බැර නිසා බැංකු ණය ගිණුම බැරෙන්න 50000ක්. විස්තරයට අපි ලියනවා මුදල් කියලා. 4:11 අපිට මුදලට ගැනුම් 25000යි. ගැනුම් කියන්නේ වියදමක්. වියදමක් වැඩි වෙනවා. වියදම් වැඩි වීම හර නිසා ගැනුම් ගිණුම් හර 25000යි. මුදල් වත්කම අඩු වෙනවා. වත්කම් අඩු වීම බැර නිසා මුදල් වලට 25ක් බැර වෙන්න ඕන.
ගැනුම් කියලා. එහෙනම් පුතා 4.11 ගැනුම් කරාම මුදල් ගිණුම බැර වියදම් වැඩි වීම හර නිසා ගැනුම් ගිණුම හර වෙනවා 25000ක්. 4.15 දුරකථන ගාස්තු 5000ක් ගෙවනවා. දුරකථන කියන්නේ වියදමක්. වියදමක් වැඩි වෙනවා. වියදම් වැඩි වීම හර නිසා දුරකථන ගාස්තු ගිණුම හර 5000යි. ව්‍යාපාරයේ මුදල් වත්කම අඩු වෙනවා. වත්කම් අඩු වීම බැර නිසා මුදල් ගිණුම බැර වෙන්න ඕනි. දුරකථන කියලා 5000ක්. එහෙනම් දුරකථන ගාස්තු ගෙවුවාම මුදල් ගිණුම බැර වියදම් වැඩි වීම හර නිසා දුරකථන ගාස්තු ගිණුම හර වෙන්න ඕනි 5000ක්. 4.23 ලද කුලී 20000යි. කුලී 20000ක් ලැබුණොත් මුදල් වත්කම වැඩි වෙනවා. වත්කම් වැඩි වීම හර නිසා මුදල් ගිණුම හර 20000යි. ලද කුලී කියන්නේ ආදායමක්. ආදායමක් වැඩි වෙනවා. ආදායම වැඩි වීම බැර නිසා ලද කුලී ගිණුම බැර වෙන්න ඕන 20000ක්. මුදල් ගිණුම හර 20000යි. ලද කුලී ගිණුම බැර 20000යි. 4.24 වැටුප් කියන 10000ක්. වැටුප් කියන්නේ වියදමක්. වියදමක් වැඩි වෙනවා. වියදම් වැඩි වීම හර නිසා වැටුප් ගිණුම හර මුදල් වත්කම අඩු වේ. වත්කම් අඩු වීම බැර නිසා මුදල් ගිණුම බැර වෙන්න ඕනේ 10000ක්. වැටුප් කියලා. වැටුප් ගෙවුවාම මුදල් ගිණුම බැර වැටුප් ගිණුමට 10000ක් හර වෙන්න ඕනේ. විකුණුම් කරන 50000ක්. විකුණුම් කරාම ව්‍යාපාරේ මුදල් වැඩි වෙනවා. වත්කම් වැඩි වීම හර නිසා මුදල් ගිණුම හර 50000යි. විකුණුම් කියන්නේ ආදායමක්. ව්‍යාපාරට ආදායමක් වැඩි වෙනවා. ආදායම වැඩි වීම බැර නිසා විකුණුම් ගිණුම බැර 50000ක් මුදල් කියලා. අයිතිකරු 4000ක් ගැනීම කරනවලු. ගැනීම කියන්නේ හිමිකමක් අඩු වෙනවා. හිමිකම් අඩු වීම හර නිසා ගැනීම ගිණුම හර 4000යි. ගැනීම හර 4000යි. මුදල් වත්කම අඩු වේ. මුදල් ගිණුමට බැර කරන්න ඕනේ 4000ක් ගැනීම කියලා. හරි අපි දැන් තව එකක් තියෙනවා. බැංකු ණයෙන් කොටසක් ගෙන 5000ක්. බැංකු ණය ගෙවුවොත් මුදල් වත්කම අඩු වෙනවා. වත්කම් අඩු වීම බැර නිසා මුදල් ගිණුම බැර බැංකු ණය වගකීම් අඩු වේ. වගකීම් අඩු වීම හර නිසා බැංකු ණය ගිණුමට 5000ක් හර වෙන්න ඕනේ. ළඟට බැංකු ණය ගෙවුවොත් මුදල් ගිණුම බැර බැංකු ණය ගිණුම හර. දැන් ඔයාලට පුළුවන් මුදල් ගිණුම තුලනය කරන්න. අනිකුත් ගිණුම් තුලනය කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් මුදල් ගිණුම තුලනය කරන්න 420ක් තියෙනවා. ඒ උත්තරේම අපි එහා පැත්තේ තියෙනවා 420යි. 420න් උඩ තියෙන ගණන අඩු කරන්න 20යි 45 50යි 60යි 65යි 69යි. 3,50,000ක් ඒකට අපි කියනවා ශේෂී පාගේ කියලා. එහෙනම් ඒක මෙතනින් ශේෂී ඉදිරියට කියනවා 3,50,000යි කියලා. හරි. මේ විදිහට ඔයා ගණන් ටික හදලා ඇති. එහෙනම් පුතා ඔයා දැන් සූදානම්ෙන් ඇත්තේ අවසාන පාඩම මම කියපු විදිහටම අවසාන පාඩමේ ඉඳලා උගන්වනවා 16 වෙනි පාඩම මම අනිත් දවසේ වාට ටයිම් ටේබල් එක දෙනවා 16 වෙනි පාඩම උගන්වනවා. ඒතර පුතා එකක් තමයි www.epanthi.com කියන වෙබ්සයිට් එක ඔස්සේ ඔයාලට පුළුවන් accounting කියන ස්ථානට ගිහිල්ලා username password එක දීලා ඔයාලට එතන ඇතුළත් වෙලා මම කියන වෙලාවට ඔයාලට ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊට අමතරව 2022 දරුවෝ වෙනම නැවත මේ පාඩම මුලින් සිට නැවත Zoom ඔස්සේ සම්බන්ධ වෙලා ඔයාගේ ගැටලු සාකච්ඡා කරනවා. අලුතින් තව ගැටලු කීපයක් දෙනවා. ඔයාලට පුළුවන් ද බලනවා එක එක නෑ නම කියලා මම චෙක් කරලා බලනවා. ඒ නිසා ඔයා ඒකට සූදානම් වෙන්න. මම තියරි පාඩම කරා දවසේ රාත්‍රියේ ඔයාලට රැ වෙලා මම Zoom වලින් නැවත 2022 දරුවෝ වෙනම සම්බන්ධ කරනවා. 2021 දරුවෝ වෙනම සම්බන්ධ කරන්නේ. ඔයා ඒකට සම්බන්ධ වෙන්න එපා. පාඩම ඔක්කොම ටික කරන්නේ. එතකොට ඔයාලට තියෙන්නේ වෙබ්සයිට් එක හරහා පාඩම එකට සම්බන්ධ වෙන්න. නමුත් Zoom වලින් වෙනම සම්බන්ධ වෙන්න 2022 දරුවෝ. ඔයත් එක්ක මම වෙනම ගැටළු සාකච්ඡා කරනවා. හේතුව තමයි ඔයා
බොහෝ විට දැන් 3 වෙනි පාඩම හෝ 4 වෙනි පාඩම ඉගෙන ගත්තේ. 16 වෙනි පාඩමක් ගැන 2022 දරුවෝ හිතලවත් නැහැ. නමුත් ඔයා මේක පාඩමද අවසාන පාඩම ඉගෙන ගන්න. ඔයාලට පොඩි අභියෝගයකුත් තියෙන්න පුළුවන්. ඒ නිසා මම ඔයත් එක්ක Zoom වලින් සම්බන්ධ වෙලා ගැටළු සාකච්ඡා කරනවා. ඒකට ඔය අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න. හරි. එහෙනම් ඔයා 29 පේපරේට හරි දාගන්න ඇති. මම තව දවසකින් ඔයාගේ 30 වෙනි පේපරේ සාකච්ඡා කරනවා. ආයිබෝවන්.